සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඉතින් වෙනද වගේම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා Asian Kitchen YouTube channel එකට. ඉතින් අද මම ගොඩක් රසට අපිට හදාගන්න පුළුවන් අල වලින් හදන වෙනස්ම විදිය ස්නැක් එකක් හදාගන්න විදිය තමයි ඔයාලට කියලා දෙන්නේ. මේක හදාගන්න අපිට හරිම පහසුයි. ඒ වගේම තමයි චූටි බබාලට දෙන්නත් ගොඩක් හොඳ ස්නැක් එකක් තමයි මේක. ලොකු පොඩි අපි හැමෝටම කන්න පුළුවන් රසවත් වගේම පෝෂ්‍යදායක ස්නැක් එකක් විදියට අපිට ඒ නිසා මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි දැන් බලමු ලොකු පොඩි අපි හැමෝටම රසට කන්න පුළුවන් පෝෂ්‍යදායී විදිහට වෙනස්ම විදිහකට හදාගන්න මේ ස්නැක් එක කොහොමද හදාගන්නේ කියලා. මෙන්න මේ දේවල් ටික තමයි අපිට අවශ්‍ය කරන දේවල් ටික. ඉතින් මේ දේවල් ගැන මම ඔයාලට වීඩියෝ එක අතරතුරම විස්තර කරන්නම්. මේ රෙසිපි එක මම වීඩියෝ එකට පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියෙනවා. අවශ්‍ය කෙනෙක්ට එතනිනුත් ගන්න පුළුවන්. ඉතින් මුලින්ම මම මෙතන මේ විදිහට පොතු ඉවත් කරගෙන ඒ වගේම චූටි කෑලි වලට කපාගෙන හොඳින් තම්බලා අලගෙඩි දෙකක් අරන් තියෙනවා. මම සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩි දෙකක් තමයි අරන් තියෙන්නේ. මෙතන හරියටම අල ග්‍රෑම් 250ක් තියෙනවා. දැන් මේ විදිහට හොඳින් තම්බලා අරන් තියෙන අල ටික මම මේ විදිහට හොඳින් පොඩි කරගන්නවා. ඉතින් මේ වගේ පොටෑටෝ මෑෂර් එකකින් හරි එහෙම නැත්නම් ගෑරුප්පකින් හැන්දකින් මේ ඕනම විදිහකින් අපිට මේ ටික මේ විදිහට හොඳින් පොඩි කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අතින් වුණත් අපිට මේ අල ටික මේ විදිහට හොඳින් පොඩි කරගන්න පුළුවන්. අලවල කෑලි ඉතිරි නොවී හොඳින් පොඩි වෙනකල්ම මේ විදිහට හොඳින් පොඩි කරගන්න. දැන් මේ විදිහට හොඳින් පොඩි කරගත්ත අලයකට මම පාන්කුඩු කෝප්ප කාලක් වගේ ප්‍රමාණයක් දාගන්නවා. ගෙදරදී අපි කඩ්ලට් හදන වෙලාවට තවර ගන්න පාන්කුඩු එක තමයි මම මේ අරන් තියෙන්නේ. මෙතන ග්‍රෑම්ස් වලින් නම් ග්‍රෑම් 20ක් 30ක් වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඊළඟට ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් මම දාගන්නවා. මෙතනදී ඔයා ටිකක් සැර කන්න කැමති කෙනෙක් නම් මිරිස් කුඩු තේ හැඳි භාගයකුත් දාගන්න පුළුවන්. නමුත් ඔයා මේ ස්නැක් එක හදන්න චූටි බබාලට දෙන්නත් එක්ක නම් මේ විදිහට ගම්මිරිස් කුඩු විතරක් දාගන්න. දැන් අපේ රසයට අනුව ලුණු එකතු කරගන්න ඕනේ. මම මේ වෙලාවේ තේ හැඳි කාලක් වගේ ප්‍රමාණයක් දාගන්නවා මේ විදිහට. ඊළඟට ක්‍රෝම්ප්ලා බඩ ඉරුකු පිටි මේස හැඳි දෙකක් මම දාගන්නවා. අපිට මේ ක්‍රෝම්ප්ලා එක වෙනුවට මේ වෙලාවේ පාන් පිටි උනත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ක්‍රෝම්ප්ලා වලින් අපි අද මේ හදාගන්න ස්නැක් එකට ලොකු රසයක් වගේම පෝෂණයකුත් එකතු වෙනවා. ඒ නිසා ක්‍රෝම්ප්ලාම එකතු කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඊළඟට මම බටර් මේස හැන්දක් වගේ ප්‍රමාණයකුත් දාගන්නවා. බටර් එක මේ විදිහට දිය කරලා අරගන්න ඕනේ නැහැ. නමුත් මගේ ළඟ තිබුණ ටිකක් තද බටර් එකක්. ඒ නිසා මම මේ විදිහට දිය කරලා තේ හැන්දක් අරගත්තා. ඔයා ළඟ සාමාන්‍ය බටර් එකක් තියෙනවා නම් දිය කරගන්නේ නැතිව තේ හැන්දක් දාගන්න. දැන් මේ සේරම ටික එකට මේ විදිහට හොඳින් අනා ගන්න ඕනේ. ඉතින් ඒ අතරතුර ඔයාලට පුංචි මතක් කිරීමක් කරන්නම්. ඔයා මේ වගේ වෙනස්ම විදිහේ රසවත් වීඩියෝස් බලන්න කැමති නම් Asian Kitchen මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා. දැන් මේ වගේ හොඳ පිටි බෝලයක් මට්ටමට මේක හදාගෙන මේ විදිහට ක්‍රෝම්ප්ලා ටිකක් තවරගත්ත ලෑල්ලක් උඩින් මම මේක තියාගන්නවා. දැන් මේ පිටිමෝලිය අතින් පොඩ්ඩක් මේ විදිහට පැතලි කරගෙන පිටිමෝලිය මතු පිටටත් ක්‍රෝම්ප්ලා ටිකක් මේ විදිහට ඉහගෙන මේ වගේ රෝලින් එකකින් මම මේක හොඳින් තුනී කරගන්නවා. මේ දෙයට අපිට රෝලින් එකක් ඕනේ නැහැ. අපි ළඟ රවුම් බෝතලයක් තියෙනවා නම් පිටපැත්ත හොඳින් පිරිසිදු කරගෙන ඒ බෝතලෙන් උනත් මේ විදිහට හොඳින් තුනී කරගන්න පුළුවන් අපිට. දැන් මේ විදිහට හොඳින් තුනී කරගත්තයින් පස්සේ අපිට මේකේ කැමති හැඩයකට ඒ වගේම කැමති ප්‍රමාණයකට ෂේප්ස් කපා ගන්න පුළුවන්. ඉතින් මම මේ වගේ චූටි රවුන්ඩ් හැඩේ තියෙන කප් එකක් තමයි අරන් තියෙන ෂේප්ස් එක කපා ගන්න. ඔයාලට කැමති හැඩයකට ඒ වගේම කැමති ප්‍රමාණයකට මේක මේ විදිහට ෂේප්ස් කපා ගන්න පුළුවන්. දැන් මම මේ වගේ රවුන්ඩ් හැඩයට කපාගත්ත ෂේප්ස් ටික එකින් එක අරගෙන වෙනම ට්‍රේ එකක තියාගන්නවා. ඊට පස්සේ අපිට ඉතිරි වෙන පිටි කොටස් ටික නැවත මේ විදිහට එකතු කරලා නැවතත් තුනී කරලා මේ විදිහටම ෂේප්ස් කපා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම මේ විදිහට කපාගත්ත රවුන්ඩ් හැඩේ ෂේප්ස් ටික. දැන් මේ වෙලාවේ අපිට මේ ටික තෙලේ බැදලා අරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බේක් කරගන්නත් පුළුවන්. මම අද මේ ටික බේක් කරලා තමයි හදාගන්නේ. සෙල්සියස් අංශක 200ට විනාඩි 10ක් ප්‍රීහීට් වුණ oven එකට දාලා විනාඩි 15ක් වගේ කාලයක් හොඳින් බේක් කරගන්න ඕනේ. ඔයා තෙලේ බැද ගන්නවා නම් හොඳින් රත් වුණු තෙල් එකකට මේ ටික දාලා හොඳ ගෝල්ඩ් කලර් එකක් එනකල් හොඳින් බැද ගන්න.
ඉතින් විනාඩි 15ක් මම මේ ස්නැක් එක මේ විදිහට හොඳින් බේක් කරගත්තා. ඉතින් බේක් කරගත්තයින් පස්සේ මේක මේ වගේ පෙනුමකට මේ වගේ පාටකට තමයි තියෙන්නේ. නමුත් අපි මේ ටික තෙලේ බැදලා අරගන්නවා නම් මේක මීට වඩා ගෝල්ඩ් කලර් එකක් වෙනකල් අපිට බැද ගන්න පුළුවන්. ඒ නිසා තෙලේ බැදලා අරගත්තාම මීට වඩා පොඩි ක්‍රිස්පි ගතියකුත් තියෙනවා. නමුත් චූටි බබාලට දෙනවා නම් මේ වගේ බේක් කරගන්න එකත් ගොඩක් හොඳයි. ඉතින් ඒක ඔයාලට කැමති විදිහට තෙලේ බැදගෙන හරි එහෙම නැත්නම් මේ විදිහට බේක් කරගෙන හරි ඔයාලා කැමති විදිහට මේ ස්නැක් එක ගොඩක් රසට හදාගන්න පුළුවන්. පොඩ්ඩක් විතර ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් වලට සමාන රසයකුත් මේකේ තියෙනවා. ඉතින් ඔයාලත් මේ රසවත් පෝෂදායී වෙනස්ම විදිහකට හදන මේ ස්නැක් එක පොඩිත්තොත් එක්කම හදලා රස බලන්න. ඒ වගේම ඔයා අද මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න වගේම ඔයාලගේ තවත් යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ වෙනස්ම විදිහේ රසවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.